ඒලෙවල් වලට කලා විෂයන් කරන නංගි නමල්ලාට වැදගත් වෙන YouTube channel set එකක් තමයි මම මේ වීඩියෝ එකෙන් ගේන්නේ. හැබැයි ප්‍රශ්නෙකට තියෙන්නේ channels ගොඩක් නැහැ. චිත්‍ර, ලොජික්, ඉතිහාසය, geography, Buddhist civilization, සිංහල, political science, media. ඔන්න ඔය subjects වල තමයි මට channels හොයාගන්න පුළුවන් වුනේ. මම පුළුවන් තරම් try කරා එකතු කරගන්න. වෙනම post එකකුත් දැම්ම A-level arts කරන අයට තියෙන channel set එක comment කරලා කියන්න කියලා. ඉතින් කොහොම හරි try කරා මේ ටික එකතු කරගන්න. කොහොම වුණත් මේ තියෙන්නේ arts වලට තියෙන ඔක්කොම channel set එක නෙමෙයි. මට සමහර ඒවා miss වුණා වෙන්න පුළුවන්. ඒ වගේම මම මේ video එක කරාට පස්සේ අලුතෙන් එන channel සුත් තියෙයි. අන්න ඒවා ඔක්කොම ඔයාලා හොයාගෙන මේ video එක යටින් comment කරන්න. එතනත් link එකක් දාන්න එපා. මොකද links auto block වෙනවා. channel එකේ නමයි මොන subject එකද තියෙන්නේ කියලායි comment එකක් විදිහට දාන්න. මම කියන ඔක්කොම channels වල links මම description එකේ දාලා තියෙනවා. ඔයාලට description එකක් බලන්න පුළුවන්. ඒ වගේම comments උත් check කරලා බලන්න. අලුත් channels හොයාගන්න පුළුවන් වෙයි එතන. චිත්‍ර වලට TMX පොඩ්ඩා, ලොජික් EBC TV, ඉතිහාසය සමීර විදාන ගෙදර, ජියෝග්‍රෆි ITN ශ්‍රී ලංකා තක්ෂිලාව වීඩියෝ සෙට් එකක්ම තිබ්බා. ඒ ටික බලන්න. බුද්දිස්ට් සිවිලයිසේෂන් ඔන්ලයින් එඩියුකේෂන් ෆෝ BC, සිංහල කුමාරස සිංහල යා ITN ශ්‍රී ලංකා තක්ෂිලාවේ තව වීඩියෝ සෙට් එකක්ම තිබ්බා. ප්ලේලිස්ට් එකක් ඇති. පොලිටිකල් සයන්ස් සමීර විදාන ගෙදර, සුරේකා වගීශ්වර ITN ශ්‍රී ලංකා තක්ෂිලාවේ සෙට් එකක් තිබ්බා. Media, MMV Communication and Media Studies, Media Kheti Satahan, Media Panthiya, EBC TV, Media Goda. තව පොඩි දෙයක් තියෙනවා. මම සර්වේ එකක් කරනවා ඔන්ලයින් এডুকেෂන් සම්බන්ධව ඔයාගේ අදහස් සහ ඔයාට තියෙන ප්‍රශ්න කොහොමද කියලා දැනගන්න. මේ වීඩියෝ එකෙන් උදව්වක් වුණා නම් මට උදව්වක් විදිහට ඒ සර්වේ එක කම්ප්ලීට් කරන්න. ඒක තියෙනවා පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ මම උඩින්ම ලින්ක් කරලා. ප්ලීස් ඒකත් ෆිල් කරන්න. ඔය තමයි මට හොයාගන්න පුළුවන් වෙච්ච channel set එක. මම හිතන්නේ නංගිල මල්ලීලාට එතනින් මොන හරි දෙයක් හම්බෙන්න ඇති. මේ ටිකේ අමාරු වෙච්ච අතපසු වෙච්ච මොන හරි පාඩම් තියෙනවා නම් ඒ ටික කොට දාගන්න. සහ ඉස්සරහටත් වැඩේ හොඳට කරගෙන යන්න. මේ channels ගොඩක් වැදගත් වෙයි. මේක channel එකක්වත් මම personally ඔයාලට හොඳයි හෝ නරකයි හරි කියනවා නෙමෙයි මේ. මේකේ තිබ්බ පමණින් ඒවා මට කිසිම ආකාරයකින් සම්බන්ධ වෙලත් නැහැ. මේ channels කරගෙන යන මේගොල්ලෝ මේ මුදල් ගෙවා ප්‍රචාරය කරන scene එකක් නෙමෙයි. මම මේ channels බලලා ඒවවල subject එකට අදාළ වෙන මොනවා හරි තිබ්බනම් ඒ channels ටික එකතු කරා. channel එකක් හොඳද නැද්ද කියලා ඒ videos බලලා ඔයාලම තීරණය කරන්න. මේ channels කරගෙන යන සියලු දෙනෙක්ටම මමත් සුබ පතනවා. ඔයගොල්ලන්ගේ YouTube ගමන හොඳින් කරගෙන යන්න පුළුවන් වෙයි කියලා. මම හිතන්නේ වීඩියෝස් කරන්න පටන් ගත්තාම තේරෙනවා ඇති මේක කොච්චර අමාරුයිද කොයි වගේ කටු ටිකක් කන්න වෙනවද කියලා. ඉතින් ඒක කොච්චර අමාරු නම් වැඩි කුමාරි ගොඩ දාගන්න පුළුවන් හැකියාව හම්බෙන්න කියලා මම ප්‍රාර්ථනා කරන සිටිනවා ඒ හැම දිනාටම. ඉතින් ඒ උගන්නන අය මහන්සි වෙලා කරන මේ වීඩියෝස් වලින් ඔයාගේ යාළුවන්ටත් ලොකු උදව්වක් හම්බේ. ඒගොල්ලන්ටත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. එතකොට එයාලට දැනගන්න පුළුවන් වෙයි අර ඔක්කොම චැලන්ජ් ටික ගැන. දිගටම වැඩ කරගෙන යන්න. මහන්සිලා වැඩ කරනවාට ජයන් ජයම වෙන්න ඕනේ. තාත්තේ වැඩ ගිහම් වෙනකන් ගිහිල්ලා.